කෝච්චියෙන් ආරක්ෂා වෙන්න හදන රේල් ගේට්ස් දැකලා ඇතිනේ. ඉතින් මේ වගේ රේල් ගේට් එකක් තියෙනවා. ඒක හැබැයි අමුතු මැජික් රේල් ගේට් එකක්. ඒ රේල් ගේට් එකෙන් ඕනම ඉහළ මට්ටමේ ඉන්න කෙනෙක් ගියොත් එයාව බොහොම පහළ මට්ටමේ කෙනෙක් බවට පත් වෙනවා. උදාහරණයක් විදිහට රජ කෙනෙක් ඒ රේල් ගේට් එකෙන් රිංගලා ගියොත් එහෙම එයා හිඟන්නෙක් වෙනවා. ඊළඟට මේ බලන්න මේ මැනේජර් කෙනෙක් එයා රේල් ගේට් එකෙන් යන්න කලින් තමයි මේ ඔන්න රේල් ගේට් එකෙන් ගියයින් පස්සේ මේ ඉන්නේ පෝසත් කෙනෙක්. එයා රේල් ගේට් එකෙන් යන්න කලින් මෙන්න එයා රේල් ගේට් එකෙන් ගියයින් පස්සේ ඉතින් මේ රේල් ගේට් එකෙන් රිංගලා ගියොත් එහෙම මේ තත්ත්වයටපත් වෙනවා. රේල් ගේට් කියලා කියන්නේ රෙලිගේට් කියන එකයි. රෙලිගේට් කියන්නේ පහත් තත්ත්වයකට පත් කරනවා, පහළ හෙලනවා කියන එකයි. relegate to put someone or something into a lower or less important rank or position. මේකට අපිට කියන්න පුළුවන් demote කරනවා නැත්නම් downgrade කරනවා කියලා. example එකක් අපි හිතමු රැල්ෆ් කියලා එක්කෙනෙක් ඉන්නවා. එයා වේටර් කෙනෙක්. එයා අතින් එයා අරන් ගියපු බීම විදුරු ඔක්කොම බිම වැටුණා. ඉතින් if Ralph drops his second tray of drinks this week, the manager would relegate him to a minor post cleaning up behind the bar. එයා ඉතින් ආයෙත් වැටුණොත් එහෙම මැනේජර් මෙයාව පහළ පෝස්ට් එකකට දායි. එයාට තියෙන එතකොට බාර් එකේ පිටිපස්සේ ඉඳගෙන ක්ලීන් අප් කරන වැඩ ටික. ඉතින් රේල් ගේට් කියන එකේ මතක තියෙන රෙලිගේට් කියන්නේ පහත් තත්ත්වයකට පත් කරනවා නැත්නම් පහළ හෙලනවා කියන එක.